සුබ දවසක් කියලා පිළිගන්නවා. බයිනරි සෙල් YouTube channel එකට අපි යාළුවෝ ඔක්කොම ඉතින් අදත් අපි බයිනරි for beginner කියන වීඩියෝ සීරීස් එකේ දැන් ඉතින් අපි මුල් දේවල් කතා කරලා ඉවරයි. ඉතින් දැන් අපි යන්නේ මේ ස්ට්‍රැටජි වීඩියෝ වලට. ඉතින් අපි දැන් වීඩියෝස් දෙක තුනක් කරා ස්ට්‍රැටජි වීඩියෝ එකක්. ඉතින් මම අද චුට්ටක් ඕවන්ඩ මෙතෙන්ට එකේ පවර්ෆුල් ස්ට්‍රැටජි එකක් ඔයගොල්ලන්ට කියලා දෙන්න යනවා. මේක කියන්න කලින් ඔයගොල්ලන්ට කියන්න ඕනේ අතරම මේ ස්ට්‍රැටජි හැමතිස්සෙම යූස් කරන්නත් බෑ. අනිත් එක වගේ එක පාරකට වැඩිය මේවා යූස් කරන්න යන්නත් එපා. මොකද අනිවාර්යෙන් ලොස් වෙනවා. මොකද ගොඩක් රිස්කි න මේ රිස්ක් එක වැඩි ස්ට්‍රැටජි මේවා. ඉතින් හරියටම මාකට් එක ඇනලයිස් කරලා දාන්න ඕනේ. මේ අනිත් එක අපි හිතන තරම් ඉක්මනට මේ ස්ට්‍රැටජි වලින් ට්‍රේඩ් කරන්නත් බෑ. සමහර විට පැය භාගයක් පැය කාලක් බලන් ඉන්න වෙන්නත් පුළුවන්. ඒක නිසා මම කියන්නේ මේ ස්ට්‍රැටජි එක මම කියලා දෙන්නම්. මේක try කරන්න ඩෙමෝ එකේ try කරලා ඉතින් පොඩි ස්ටේජ් එකේ මේක හොඳයි. but මේක මම කියන්නේ ගොඩක් try කරලා රියල් එකට එන්න කියලා. ඉතින් මම මේක යූස් කරනවා. මම මේකෙන් වින් කරලා තිනවා. ඉතින් ඒකයි මම මේගොල්ලන්ට කියලා දෙන්නේ. ඉතින් අපේ channel එකේ මේ වගේ ගොඩක් powerful strategy කියනවා. ඉතින් කිසිම මුදලක් අය කරන්නේ නැහැ මම. මොකද මම දන්නේ හැමදේම ඔයගොල්ලන්ට free කියලා දෙන්නේ. ඉතින් පටන් ගද්දිම YouTube channel එක මම කිව්වා. ඉතින් අපි හොඳයි කියලා හිතනවා නම් subscribe කරන්න. අපේ bell icon එකත් ඔබන්න වීඩියෝස් ළඟටම ගෙන්න ගන්න ඔයගොල්ලන්ට දාපු ගමන්. ඉතින් ඉස්සරහට binary cell YouTube channel එක ලොකු ගමනක් යනවා. අලුත් project එකකුත් අපි පටන් ගන්නවා. අලුත් වැඩ වගේක් ගොඩක් ප්ලෑන් කරන්න ඉන්නවා. ඉතින් ඇත්තටම මට ඕනේ ලංකාවේ ඉන්න කොල්ල ගොඩ දාන්න. ඉතින් අමතර වියදමක් කීයක් කරේ ඒගොල්ලන්ට හොයාගන්න මේ තියෙන ආර්ථිකයත් එක්ක මගේ තියෙන එකම පරමාර්ථය ඒකයි. ඉතින් ගේමක් ගහන්න සෙට් වෙන කට්ටිය මගේ විදියට කැමති කට්ටිය ඉතින් අපිත් එක්ක සෙට් වෙන්න අනිවාර්යෙන් ඕගොල්ලන් ගොඩ දානවා. ඒක ඉතින් මම ඕගොල්ලන්ට පොරොන්දුවක් මම කව අවුරුද්දක් වෙද්දී ඕගොල්ලන්ට ලොකු ස්ට්‍රැටජි ටිකක් මේ channel එකේ තියෙයි. ඉතින් ඒවා ඔයගොල්ලන්ට යූස් කරලා හොඳ ප්‍රොෆිට් කියන්නේ හොඳ ප්‍රොෆිට් කියන මේ ස්ට්‍රැටජි කියන්නේ හොඳ ප්‍රොෆිට් කියන එකෙන් සමානව ප්‍රොෆිට් එක අඩු වෙන්නත් පුළුවන්. හැබැයි රිස්ක් එක ගොඩක් අඩු කරලා හොඳට ඇනලයිස් කරලා ඔයගොල්ලන්ට කියලා දෙන ස්ට්‍රැටජි. ඉතින් ඒක නිසා channel එකේ වීඩියෝ වැඩි කරගන්නත් මොකක් හරි දෙයක් ගැන මොකක් හරි ස්ට්‍රැටජි එකක් හොයාගෙන ඒක දාලා එහෙම ගන්න කෙනෙක් නෙමෙයි. මම හරියට ඇනලයිස් කරලා ඔයගොල්ලන්ට දාන්න හැමදේම මම රියල් account එකේ යූස් කරන්නේ ඔයගොල්ලන්ට දාන්නේ. ඉතින් ඒක නිසා මේ හොඳ powerful strategy. ඉතින් මම කියනවා binary cell YouTube channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා. අපි වැඩි කතා නැතුව ට්‍රේඩ් එකට යමු. කොහොමද ට්‍රේඩ් එක දාන්නේ කියලා. හරි ඔයගොල්ලෝ මුලින්ම කරන්න ඕනේ binary.com එකට එන්න. binary.com එකට ඇවිල්ලා මගේ ඩෙමෝ එකේ තියෙන මේක අපි මෙතන සින්තටික් 100 වලට දාගමු. ඕවන්ඩ හරි ඕවන්ඩ අපි මේක ගන්නේ නම්බර් 6 දාලා ඩිජිට් ඕවර් කියන එක 226.6ක් තියෙනවා මේකේ විඩින් ඇකියුරසි එක. ඉතින් මේක අනිවාර්යෙන් ගන්නවා නම් මේ 987 කියන තුනම මේ වගේ තියලා මේ කොළ කැන්ඩල් එක අනිවාර්යෙන් 9 තියෙන්න ඕනේ. අනිවාර්යෙන් 9 හරි 8 තියෙන්න ඕනේ කොළ කැන්ඩල් එක. රෙඩ් කැන්ඩල් එක බිඳුවේ තියෙන්න ඕනේ. ඉතින් මේ වෙලාවේ මේ කැන්ඩල් එක තියෙන්නේ 6. ඉතින් ඒ වුණාම මේ ට්‍රේඩ් එක ගන්න බෑ. බලමු 75 එකේ 50 එකට දැම්මා නෑ. එතකොට මේක රෙඩ් වෙලා ඒ ගන්නත් බෑ. එතනත් බෑ. හරි කොහොමද මේක පැය භාගයක් විනාඩි 45ක් විතර try කරලා අපිට ගන්න පුළුවන් ඒක ට්‍රේඩ් එකයි කොහොමත් මේකේ තියෙන විදියට අනිවාර්යෙන් කැන්ඩල් එක තිබ්බ නැත්තම් මේ ට්‍රේඩ් එක වින් කරන්න බෑ. ඉතින් මම try කරන්නම් පොයින්ට් එකක් ගන්න. වීඩියෝ එක දිග වුණොත් මම කපලා ට්‍රේඩ් එක දාන තැනින් දාන්නම්. ඒක ගැන මොකොත් හිතන්න එපා. මොකද බෑන්ක් එකේ ගියොත් එහෙම
මේ ට්‍රේඩ් එක ගන්න බැරි වෙනවා එකයි. මොකද මේ තුන අනිවාර්යෙන් අප් එකේ තියලා කොළ කැන්ඩල් එක 9 තියලා රෙඩ් කැන්ඩල් එක බිඳුවට යන්න ඕනේ. ඒක නම් ලොකුවටම උමනාවක් නැහැ. අනිවාර්යෙන් කොළ කැන්ඩල් එක 9 තියෙන්න ඕනේ කොළ පාට එක. ඉතින් මම බලන්නම් ට්‍රේඩ් එකක් ගන්න. එහෙම බැරි වුණොත් එහෙම මම මේ හරියෙන් කට් කරලා වීඩියෝ එකට මේ ට්‍රේඩ් එකේ එන්ට්‍රි පොයින්ට් එක හරියට දාන්නම්. ට්‍රේඩ් එක අරගෙන ඉවරලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම් කොහොමද ට්‍රේඩ් එක ගන්න කියලා. අපි බලමු දැන් ට්‍රේඩ් එකක් ගන්න. ට්‍රේඩ් එකක් තියෙන. ඔය දැක්කා මේ 9 අන්තිමට. ඉතින් මගේ ටික් එකක් පැනලා ගියේ. ඉතින් මං කිව්වා ටික් පැනනොත් එහෙම ප්‍රශ්නයක් වෙනවා කියලා ට්‍රේඩ් එකේ තියෙන මොනවාම අනිවාර්යෙන් ලොස් වෙනවා. ඉතින් ඒකයි මං කිව්වේ. එතන තියෙන්නේ 0.623 ඒක හොයාගමු. හරි ඒක දැන් මෙතනින් වන්න බෑ. ඉතින් එතන උනේ ටික් එකක් පැන්න එක. හරි මම මේ මෙතෙන්ට කියලා දෙන්නම් කොහොමද කරන්න කියලා. ඉතින් මේක අනිවාර්යෙන් කරන්න ඕනේ මේ 9 අනිවාර්යෙන් කොළ පාට කැන්ඩල් එක වෙලා තියෙන්න ඕනේ. මේ කැන්ඩල් තුන මේ කැන්ඩල්ස් ඔක්කොටම වඩා අනිවාර්යෙන් අප් එකේ තියෙන්න ඕනේ. මොකද එකම ගානටවත් මේ කැන්ඩල් තුන තියෙන්න ඕනේ අනිවාර්යෙන්. 9 කැන්ඩල් එක ග්‍රීන් වෙලා තියෙන්න ඕනේ. රෙඩ් කැන්ඩල් එක බිඳුවේ තියෙන්න ඕනේ. එහෙම වුණොත් තමයි මේක ගොඩක්ම සාර්ථක. අපි මේක දාන්නේ අනිවාර්යෙන් 9 දෙකක් එක දිගට එන්න ඕනේ. 9 දෙකක් එක දිගට ඇවිල්ලා ඊට පස්සේ මේ බිඳුව 9 දෙකක් එක දිගට ඇවිල්ලා බිඳුවේ ඉඳන් 5 වෙනකම් ඉලක්කම් දෙකක් හෝ තුනක් ඇවිල්ලා මෙතන 6 කැන්ඩල් එක මෙතන එන්න ඕනේ. 6 කැන්ඩල් එකේ ලාස්ට් ඩිජිට් එකේ 6 එන්න ඕනේ මෙන්න මේ නිල් පාටින්. නිල් පාටින් ආපුවා අපි ට්‍රේඩ් එක පර්චේස් කරනවා. එතකොට අනිවාර්යෙන් මේ ට්‍රේඩ් එක වින් කරනවා. ඉතින් එහෙමයි වෙන්නේ. දැන් මෙතන 9 දෙක ගොඩක් වෙලාට මෙන්න මෙතන රෙඩ් රතු පාටින් ආවට පස්සේ දැන් මෙතන නිල් නේ තියෙන්නේ. රතු පාටින් ආවට පස්සේ මෙතන 9 දෙකක් එන්න ඕනේ. ඒක රතුද නිල්ද කියන එක ගොඩක් ලොකුවට බලපාන්නේ නැහැ. රතු වෙනවා නම් හොඳයි. නිල් වලින් දෙකක් ආවත් ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ බිඳුවේ ඉඳන් 5 වෙනකම් ඒක ප්‍රශ්නයක් නැහැ. මොන විදියට කලර් එක ආවත් අනිවාර්යෙන් කියන්නේ 9 දෙක ඇවිල්ලා එක් බිඳුවේ ඉඳන් 5 වෙනකම් ඕනි ඉලක්කම් තුනක් එන්න ඕනේ. ඇවිල්ලා ඊට පස්සේ අනිවාර්යෙන් 6 එන්න ඕනේ. දැන් 9 දෙකක් ඇවිල්ලා බිඳුවේ ඉඳන් 5 වෙනකම් ඉලක්කම් දෙකක් ඇවිල්ලා ආයෙත් ඇවිල්ලා 6 ආවොත් එහෙම හරියන්නේ නැහැ. 9 දෙකක් ඇවිල්ලා අනිවාර්යෙන් 6ට වඩා පොඩි ඉලක්කම් තුනක් එන්න ඕනේ. ඇවිල්ලා ඒ කියන්නේ ලාස්ට් ඩිජිට් එක පොඩි ඉලක්කම් තුනක් එන්න ඕනේ. ඊට පස්සේ අනිවාර්යෙන් නිල් පාට 6ක් එන්න ඕනේ. එතකොට තමයි 6 ආපු ගමන් තමයි අපි මේ ට්‍රේඩ් එක පර්චේස් කරන්නේ. ඒක තමයි ස්ට්‍රැටජි එක. මම ඕකෙන්
එතකොට ඕකේ ප්‍රොෆිට් එක මම ඔයගලන්ට දාලා පෙන්නවා 376 තියෙන ඒකත් ඉතින් මම මේ ස්ට්‍රැටජි එකත් ඉස්සරහට ගේන්නම් මේක 223යිනේ තියෙන්නේ ඉතින් මේක හොඳට ප්‍රැක්ටිස් කරන ඩිමෝ එකේ ඉතින් මාකට් එක ප්‍රශ්නයක් නැහැ අනිවාර්යෙන් මේ කැනල් තුන අප් එකේ තියෙන්න ඕනේ ග්‍රීන් වෙලා තියෙන්න ඕනේ 9 ඉතින් මේක දාන්නේ 9 ඕනම පාටකින් 9 මෙතන ලාස්ට් ඩිජිට් එක 9 දෙකක් ආවට පස්සේ ඕනම පාටකින් ඊට පස්සේ බිංදුවේ ඉඳන් 5 වෙනකන් ආයි ලාස්ට් ඩිජිට් එකේ ඉලක්කම් තුනක් එන්න ඕනේ 0.54 0.54 ඕන ඉලක්කම් තුනක් ඒ තුන ඇවිල්ලා ඊට පස්සේ අනිවාර්යෙන් කොළ පාට 6ක් එන්න ඕනේ එහෙම ආවොත් තමයි මේ ට්‍රේඩ් එක ගන්නේ මම ඒගොල්ලන්ට මම කලින් ගත්ත ට්‍රේඩ් එකේ එක ඉලක්කමයි ආවේ ඒගොල්ලන්ට මම ට්‍රේඩ් එක ගත්තා උතන මේ මෙතන කැන්ඩල්ස් ටික අප් වෙලා තිබ්බේ ඉඳලා ඉතින් ඕගොල්ලෝ මේ මෙතඩ් එක තව ඩෙවලොප් කරගන්න මේ ප්‍රශ්නයක් නැහැ මම මේකෙන් ප්‍රොෆිට් කරලා තියෙනවා ඉතින් ඒක ඒගොල්ලන්ට මම මේක ගෙනාවේ මේක ඩෙමෝ එකේ ප්‍රැක්ටිස් කරන්න හොඳට ප්‍රැක්ටිස් කරන්න මොකද මේක හොඳට ඇනලයිස් කරලා දාන්න ඕනේ නැත්නම් අනිවාර්යෙන් ලොස් වෙනවා අනිත් එක ටික් පැන්නොත් අනිවාර්යෙන් ලොස් වෙනවා දැක්කනේ මගේ ටික් එක පැන්නින්ද ට්‍රේඩ් එක ලොස් වුණා ඉතින් ඒක නිසා අනිවාර්යෙන් හොඳ ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් තියෙන්න ඕනේ මේ මෙතන මම OBS එක දාලා ස්ක්‍රීන් රෙකෝඩ් එකේ ඉඳ වෙන්නේ නැති ගොඩක් ස්ලෝ වෙලා තියෙන්නේ නැත්තම් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඉතින් ඕක තමයි මෙතන දෙකම හොඳ high powerful strategy එකක් අද කියලා දුන්නේ ඉතින් මේ වගේ හොඳ මෙතඩ් මම ඔයගලන්ට කියලා දෙන්නම් අර මැචස් ටිකර්ස් එකේ ඔයගලන්ට මැචස් එක දාන විදිය මම ඔයගලන්ට ට්‍රේඩ් එකක් දාන විදිය ස්ට්‍රැටජි එකක් කියලා දෙන්නම් මම අර කලින් යූස් කරපු ස්ට්‍රැටජි සමහර වෙලාවට දැන් වැඩ කරන්නේ නැතුව යනවා ටික් ට්‍රේඩින් ඉඳලා ඉතින් මම ඒක දැන් ඩෙවලොප් කරගෙන යනවා අලුතෙන් ඉතින් මම ඒක රිසල්ට් එකක් ආපු ගමන් අනිවාර්යෙන් ඒ ස්ට්‍රැටජි එක ඔයගලන්ට දෙන්නම් ඉතින් මොකද ගොඩක් YouTube channel වල දාන්නේ නිකන් හැමෝම දාන ස්ට්‍රැටජි ඉතින් ඒ වගේම නෙමෙයි මට ඕනේ high profit තියෙන ස්ට්‍රැටජි ඔයගලන්ට දාන්න ඕනේ කෝසස් වල කරනවා කියන ඒවා ඉතින් ඒ වගේම තමයි බයිනරි කොට යන්න පුළුවන් හැබැයි මචං ඒවා ගොඩක් රිස්ක් ඒකින්ද ලොකු ස්ටේක් වලින් අනිව කවදාවත් ගන්න යන්න එපා වගේ account එකේ ඩොලර් 100ක් තිබ්බත් උපරිම ඩොලර් 5කින් try කරන්න එතන ඉහළ උඩට යන්න එපා ඉතින් ඩොලර් 5ක් දැම්මොත් ඉතින් ඔයගොල්ලෝ බලන්න ඉන්කම් එක කීයක් එනවද කියලා ඩොලර් 16ක් එනවා ඉතින් ඩොලර් 11ක් ප්‍රොෆිට් තියෙනවා ඉතින් මම කියන්නේ ඒ වගේ ට්‍රේඩ් එකක් හරියට මාකට් එක ඇනලයිස් කරලා මම කියෝ විදියට දවසට එකක් දැම්මම නම් ඇති කියන එකයි මම නම් කියන්නේ ඉතින් මොකද මේක ඔයගලන්ට කොහොමද මේක හැමදාම නම් දාන්න බැරි වෙනවා මොකද මෙයා මම කිව්ව විදියට මාකට් එක සෑහෙන්න අඩුයි තියෙනවා මම try කරලා ගොඩක් වෙලා ඉඳලා තමයි අර විදියට හරි තීති මාකට් එක දැම්මේ නැත්නම් ඔයගොල්ලෝ මම ඔයගොල්ලෝට ස්ට්‍රැටජි එක විතරක් කියලා දුන්නාම ඒක තේරුමක් වෙන්නේ නැහැ ඒකයි මොකද අනිත් එක දැන් වෙලාවත් ඇවිල්ලා 2:48යි ගොඩක් රෑ වෙලා තියෙන්නේ ඉතින් හෙට මගේ වැඩ තියෙනවා උදේ නැගිටලා කරගන්න ඉතින් මාකට් එක තියෙන තත්ත්වෙත් එක තමයි මම ඔයගොල්ලන්ට දාලා පෙන්නුවේ ඉතින් මම කිව්ව විදියට මාකට් එක තියෙද්දි අනිවාර්යෙන් මේ ට්‍රේඩ් එක ගන්න සමහරලාට මේ ප්‍රශ්න වෙනවා මෙතන දැන් නිල් කැන්ඩල් එක තියෙනවා මේ දෙකත් අප් වෙලා තියෙන්නේ ඔයා මෙන්න මෙතන බලාගෙන ඉන්නවා දැන් 9 දෙකක් ආවා හරි දැන් ඊළඟට එන්න ඕනේ බිංදුවේ ඉඳන් 5 වෙනකන් ඉලක්කම් 3ක් කියලා බලාගෙන ඉඳි මේ කොළ කැන්ඩල් එක මෙහෙ ගිහිල්ලා තියෙනවා එහෙම ගිහිල්ලා තියෙනවා නිකන් හරි රානිල් 6 ඇවිල්ලා කියලා මෙතන ට්‍රේඩ් එක ලොස් වෙන්න තියෙන සම්භාව්‍යතාව වැඩි ඉතින් මේක මේ දෙකත් එක්ක හරියටම ඇහැතියෙන්න ඕනේ මේ වගේ powerful strategy use කරද්දී අනිත් එක අතත් හොඳ control එකක් තියෙන්න ඕනේ last digit එක ආපු ගමන් purchase කරන්න. ඉතින් චුට්ටක් කරේ ඔයගොල්ලෝ පරක් වුණොත් අනිවාර්යෙන් මේ වැඩේ lost වෙනවා. ඉතින් මම දාන විදියම තමයි ඔයගොල්ලන්ට කියලා දුන්නේ. ඒක වෙන විදියක් නෙමෙයි අනිවාර්යෙන් මම දාන විදිය. ඉතින් මේක try කරලා බලන්න comment කරන්න හොඳයි නම් ඉතින් මේ වගේ ගොඩක් powerful strategy අනිවාර්යෙන් ඉස්සරහට කියලා දෙනවා. ඉතින් අපිව subscribe කරන්න අපිත් එක්ක ඉන්න දිගටම
බයිනරි සෙල් එකේ හැමෝම කියලා දෙන ස්ට්‍රැටජි නෙවෙයි අලුත් ඒවා කියලා දෙන්නේ හොඳ ඒවා පාවර්ෆුල් ඒවා ප්‍රොෆිට් කරන්න පුළුවන් ඒවා ප්‍රොෆිට් කරපු ඒවා ඉතින් ඔයගොල්ලන්ට මේකේ කලින් වීඩියෝ එක රියල් කරපු එකක් දාලා පෙන්නනවා ඉතින් දැනුත් ඉතින් රියල් තමයි මේ ටිමෝ එකේ කරාට ඉතින් ස්ට්‍රැටජි එකම තමයි යූස් කරේ කලින් මම රියල් එකේ කරපු ඒකුත් ඔයගොල්ලන්ට පෙන්නනවා ඉතින් බොරු දාන්නේ මොකද මම ස්ට්‍රැටජි එක තියාගත්තා කියලා මොකද මට වැඩක් නැහැනේ මම මේක විකුණන්න බලාපොරොත්තු වෙන්නේ නැහැනේ ඒකින්ද කවුරු හරි ගොඩ යනවා නම් ඒක තමයි ඉතින් මගේ තියෙන එකම දේ කවුරු හරි කිව්වොත් ඒ වගේ ස්ට්‍රැටජි යූස් කරලා මම ප්‍රොෆිට් කරා ඉතින් මට ඒ හොඳට වැටි මට කාගෙන්වත් මුදල් ලොමනාවක් නැහැ මම අයන් කරන ඉඳලා ඉතින් හැමදාම කියනවා වගේ ඉතින් අපි ඉස්සරහට Binance IQ option වගේ ගොඩක් දේවල් වලට යනවා earn කරන්න binary sell YouTube channel එකේ ඔයගොල්ලෝ ඔක්කොම අපිත් එක්ක ඉන්න දිගටම ඉන්න binary ගැන විතරක් නෙමෙයි earn කරන ගොඩක් method මම ඉස්සරහට ඔයගොල්ලොත් එක්ක වීඩියෝ සීරීස් කියනවා ඉතින් අපි ඒවා ප්‍රොෆිට් කරමු ප්‍රොෆිට් කරලා ගොඩ යන්න ටාගට්ස් වලට යන්න තමන්ගේ අනිවාර්යෙන් අපිත් එක්ක ඉන්න අවුරුද්දක් ඇතුළත ඔයගොල්ලෝ අනිවාර්යෙන් කොට දානවා ඉතින් අපේ වීඩියෝස් හොඳයි නම් ෂෙයා කරන්න ඔයාගේ යාළුවෝ ඉන්නවා නම් ෂෙයා කරන්න මේ වීඩියෝස් බලන්න ඒගොල්ලන් කොට යන්න ඉතින් මේ ස්ට්‍රැටජි එක මම හිතනවා ඔයගොල්ලෝ ඩිමෝ try කරලා බලලා මේක අනිවාර්යෙන් වින් කරයි කියලා ඉතින් ආයි පාවර්ෆුල් ස්ට්‍රැටජි එකකින් හම්බෙමු ඉතින් එහෙනම් ඔයගොල්ලන්ට ජය වේවා කියලා කියනවා